අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ අලුත්ම iPhone 14 series එක ගැන. අයිබන් හැමෝටම ඉතින් අදත් ඔයාලා මේක දාලා වෙනද වගේම SL Nidula වර්ල්ඩ් channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ Apple මීට පැය කිහිපයකට කලින් රිලීස් කරපු අලුත්ම iPhone 14 series එක ගැන. ඉතින් මම මේ වීඩියෝ ෂූට් කරද්දී ඉවෙන්ට් එක ඉවරලා විනාඩි කිහිපයක් තමයි වෙන්නේ. ඉතින් කොහොම වුණත් ඔයාලා මේ වීඩියෝ එක බලද්දී පැය කිහිපයක් වෙන්න ඉඩ තියෙනවා. මෙතනදී මම කතා කරන්න යන්නේ විශේෂයෙන්ම iPhones ගැන. ඉතින් මේ ඉවෙන්ට් එකේදී Apple Watch එක රිලීස් වුණා. ඒ වගේම තමයි AirPods වල අලුත් version එක රිලීස් වුණා. ඉතින් ඒවගෙන් තමයි iPhone එක රිලීස් වුණා. ඉතින් මම iWatch එක සහ AirPods ගැන මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒව ගැන අවශ්‍ය නම් බලන්න කමෙන්ට් එකක් දාන්න, මම ඒ ගැන ටිකක් කරන්න ඉන්න. ඉතින් මේකෙදි මම iPhone 14 line up එක කියලා තමයි විශේෂයෙන්ම කතා කරන්නේ. ඉතින් අර devices දෙක ගැන මම පොඩි මතක් කිරීමක් කරනවා නම් මෙතනදී Apple Watch Series 8 එක සහ Apple Watch SE එක සහ Apple Watch Ultra කියලා models තුනක් රිලීස් වුණා. AirPods වල අලුත් version එක රිලීස් වුණා. මම ලොකුට මෙතන කතා කරන්නේ නැහැ. Apple Watch එක ගැනත් මම ලොකුට කතා කරන්නේ නැහැ. කොහොම හරි iPhones ගැන කතා කරනකොට මෙතනදී iPhones models හතරක් රිලීස් වුණා. iPhone 14, iPhone 14 Plus එක කැටගරි එකක් විදියට, ඒ වගේම iPhone 14 Pro සහ iPhone 14 Pro Max තවත් කැටගරි එකක් විදියට. ඉතින් මෙතනදී අපිට අලුත් ඩිසයින් එකක් කියන්නේ new ඩිසයින් එකක් බලා ගන්න ලැබෙන iPhone 14 Pro series එකේදී iPhone 14 සහ 14 Plus වලදී පරණ ඩිසයින් එකම තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් එතන ලැබෙන notch එක බලා ගන්න පුළුවන් iPhone 14 සහ 14 Plus වලදී. ඉතින් ඒ වගේම තමයි එතන අපිට stainless steel frame එකක් බලා ගන්න ලැබෙන්නේ නැහැ. aluminum frame එකක් තියෙන්නේ. ඉතින් කලින් ඩිසයින් එකම තමයි තියෙන්නේ. නමුත් iPhone 14 Plus එකේ ලොකු ඩිස්ප්ලේ එකක් මේ පාර දීලා තියෙනවා. 6.7 inches ඩිස්ප්ලේ එකක්. ඒක ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. මේ පාර ලොකු ඩිස්ප්ලේ එකක් අපිට බලන්න පුළුවන්. ඒ වගේම තමයි battery life එකත් ගොඩක් improve කරලා තියෙනවා කියලා කියනවා. iPhone 14 සහ 14 Plus වලට කලින් Pro models වලට විතරක් මේගොල්ලෝ දීපු ගොඩක් ලොකු battery life එක 14 සහ 14 Plus වලට මේ පාර මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි කැමරාවලත් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. කැමරා ස්ටැබිලයිසේෂන් වගේ දේවල්. ඉතින් කැමරා දෙකක් තිබ්බට ගොඩක් හොඳ low light සහ day light දෙකේදීම ගොඩක් හොඳට perform කරන විදිහට මේ පාර මේගොල්ලෝ මේ කැමරා එක ඩිසයින් කරලා තියෙනවා. ඉතින් කැමරා ගැන විදිහට කියන්න තියෙන බැටරි ගැන ඔය තමයි කියන්න තියෙන්නේ. ගොඩක් හොඳ බැටරි එකක් මේ පාර තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. ඩිස්ප්ලේ එක මේ පාර 1200 peak brightness එකක් තියෙනවා. කලින් 13 Pro Max එකේ තිබ්බ brightness level කලින් 13 Pro Max එකේ තිබ්බ brightness level මේ පාර 14 series එකට මේගොල්ලෝ දීලා තියෙනවා. ඔය මොන දේ තිබ්බත් කලින් තිබ්බේ 15 bionic එකම මේ පාර මේගොල්ලෝ 14 එකට දාලා තියෙනවා. ඉතින් 14 කිව්වට 13 කියලා තමයි ගොඩක් දුරට මේක ආවට කියන්න සිද්ධ වෙන්නේ. මේගොල්ලෝ 13 එකම ආයෙ පාරක් 14 නම විතරක් වෙනස් කරලා මාකට් කරනවා කියලා මෙතන දෙමිට පොඩි සැකයක් එනවා. ඉතින් මේගොල්ලෝ කියනවා ඒ 15 bionic එක ඒකේ cost ගන්න වැඩි කරලා GPU performance එක වැඩි කරලා ගොඩක් හොඳ performance එකක් කලින්ට වඩා තියෙනවා කියලා. කොහොම හරි ඒ 15 bionic එකම තමයි අපිට බලන්න. right. අපි දැන් කතා කරමු Pro models ගැන. ඉතින් Pro models ගැන කතා කරනකොට මේ පාර ලස්සන ඩිසයින් එකක් තියෙනවා. ඒගොල්ලෝ notch එක සම්පූර්ණයෙන් අයින් කරලා තියෙනවා. ලස්සන බබල් ඩිසයින් එකක්. ඒ කියන්නේ බබල් එකක් වගේ උඩ අපිට selfie camera එක සහ අදාළ face ID එකට අදාළ sensors මේගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් කට්ටිය හිත විදිහේ අර බාර් එකක් සහ කැමරා එක නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. සම්පූර්ණ එක පාර්ට් එකකට බාර් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කොහොමද 6.7 inches තියෙනවා iPhone 14 Pro Max එකේ. iPhone 14 Pro එකේ 6.1 inches අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට ගොඩක් ලොකු brightness level එකක් මේ පාර දීලා තියෙනවා 2000ක. කියන්නේ 2000 nit brightness level එකක් මේ පාර ඩිස්ප්ලේ එකට දීලා තියෙනවා. ඉතින් මේක ගොඩක් ලොකු brightness level එකක් කියන්න පුළුවන්. අපිට 22 Ultra එකේ මම ගාව තියෙන 22 Ultra එකේ තියෙන්නේ 1700 nit. නමුත් මේකේ අපිට 2000 nit බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි දැනට තියෙන bright display එක කියලා අපිට හඳුන්වන්න පුළුවන්. display bezels මේකවල අඩු කරා කියලා කියනවා. නමුත් මට පේන විදිහට නම් bezel එක අඩු කරලා නැහැ. ඒ විදිහට bezel එක බලා ගන්න පුළුවන්. A state of the art 4 nanometer process, enabling greater efficiency while delivering even more performance. In fact, A16 Bionic is the fastest chip ever in a smartphone. කැමරා එකේදී ලොකු අප්ඩේට් එකක් වෙලා තියෙනවා මේ පාර.
12 මෙගාපික්සල් තිබ සෙන්සර් එක 48 මෙගාපික්සල් වෙනකම් මේගොල්ලෝ අප්ග්‍රේඩ් කරලා තියෙනවා. එතනදී අපිට ලොකු සෙන්සර් එකක් මේ පාර බලා ගන්න පුළුවන්, ලොකු මෙගාපික්සල් එකක් බලා ගන්න පුළුවන්. ලස්සන ඩීටේල් මේ පාර මේ 14 Pro series එකෙන් කැප්චර් කරන්න පුළුවන් වෙයි කියලා අනිවාර්යෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් 48 මෙගාපික්සල් ProRes videos මේ පාර මේකෙන් රෙකෝඩ් කරන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම තමයි action mode එක මේ පාර පට්ටි ස්ටේබිලයිස් කරපු කැමරා එකක් තියෙන්නේ, පට්ට සෙන්සර් එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට ෆිල්ම් එකක් වුණත් කිසිම ගැටලුවක් නැතුව iPhone 14 Pro එකෙන් සහ Pro Max එකෙන් ෂූට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට මේ පාර iPhone 14 lineup එකේදී always on display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ගොඩක් ලොකු දෙයක් කියලා කියන්න පුළුවන්. මෙච්චර කල් Apple දීපු නැති always on display ගොඩක් ලස්සන විදියට කවුරුත් දීපු නැති විදියට වෙනස්ම යුනික් විදියට දීලා තියෙනවා. ඉතින් සම්පූර්ණ lock screen එක dim කරලා තමයි ඒගොල්ලෝ මේක දෙන්නේ. Samsung සහ අනිත් brands මේක දුන්නේ. සම්පූර්ණ ස්ක්‍රීන් එක ඕෆ් කරලා ක්ලොක් එක සහ නොටිෆිකේෂන් විතරක් පේන්න. මේගොල්ලෝ එහෙම නෙමෙයි සම්පූර්ණයෙන්ම ලොක් ස්ක්‍රීන් එක පිටින්ම ඩිම් කරලා තමයි always on display එක දෙන්නේ. ඉතින් මේක ලස්සනයි කියලා කියන්න පුළුවන්. නමුත් එක්තරා ආකාරයකට නිකන් කරදරකාරී කියන්නත් පුළුවන්. يعني ෆෝන් එක නිකන් ඔන් එකේ තියෙනවා වගේ කියලා ගොඩක් දුරට කියන්න පුළුවන් මේ always on display එක. iPhone 14 lineup එකේදී මේගොල්ලෝ special features දෙකක් ගැන කතා කරා. ඉතින් ඇත්තටම එතනින් එකක් මටත් මාර ඉන්ට්‍රස්ටිං ෆීචර් එකක් වුණා. පළවෙනි ෆීචර් එක තමයි accidental crash එකකදී කියන්නේ vehicle accident එකකදී වගේ ඒ crash එක එතන සිද්ධ වෙන crash එක මේ ෆෝන් එක ඩිටෙක්ට් කරගන්න කියලා කියනවා. ඉතින් ඒක තමයි පළවෙනි ෆීචර් එක. ඉතින් දෙවෙනි එක තමයි emergency SOS කියන්නේ. ඉතින් මේක නම් මාරම ෆීචර් එකක්. සැටලයිට් පාවිච්චි කරලා තමයි මේක මේක කරන්නේ. ඉතින් අපිට network තවස් කිසිමක් නැති වෙලාවක අපිට පුළුවන් iPhone එක පාවිච්චි කරලා සැටලයිට් එක කරා ඕනම කෙනෙකුට මැසේජ් එකක් යවන්න. මේක නම් මාරම ඉන්ට්‍රස්ටිං ෆීචර් එකක්. ඉතින් කිසිම සෙල් ටවර් එකක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි සර්විස් ප්‍රොවයිඩර්ස්ලා සෙල් ටවර් සරහා තමයි මේගොල්ලන්ගේ නෙට්වර්ක් එක කරා යන්නේ. ඉතින් වැඩිපුර කඳු තියෙන පළාතක නැත්නම් කැලෑවක වගේදී මේ නෙට්වර්ක් ටවර්ස් වලට ගොඩක් ඒවා රීච් කරන්න අමාරුයි. ඉතින් මේ වගේ අවස්ථාවකදී මේ iPhone එකේ තියෙන ෆීචර් එක වෙන සැටලයිට් SOS emergency SOS කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් අවකාශයේ තියෙන සැටලයිට් එකක් කරා අපේ emergency එක දැනුම් දෙන්න පුළුවන්. ඉතින් මේක නම් සුපිරිම ෆීචර් එකක්. ඉතින් ඔය තමයි විදිහින් කියනවා කියලා තිබි. ඉතින් ඔය තමයි මේගොල්ලෝ හයිලයිට් කරලා කිව්වේ. +මේ පාර පර්පල් කලර් එක තමයි Pro වල ගොඩක් highlight වෙලා තියෙන්නේ. ඉතින් video බලපු හැමෝටම thank you කියලා channel subscribe කරලා නැත්නම් subscribe කරලා ඉතින් මේ වගේ reviews ගොඩක් දුරට බලන්න තියෙනවා. ඒක තමයි video share කරන්න අමතක කරන්න එපා. iPhone fans ලාට Apple fans ලාට video share කරන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම ඉක්මනටම හම්බෙමු.